ආයිබෝන්. ඉතින් ඔයගොල්ලෝ දන්නවා මගේ channel එකෙන් ඔයාලට දැනුමක් ගේන වැඩසටහනක් තමයි අරගෙන ඉන්නේ කියලා. ඉතින් අද මම අරන් ආවේ කෑමක් හදන එකක්. දෙල් පකෝඩා එකක්. දෙල් පකෝඩා එක හරි රසවත් කෑමක්. ඉතින් අපි බලමු මේ කොහොමද දෙල් පකෝඩා එකක් හදන්නේ කියලා. අවශ්‍ය ද්‍රව්‍ය අපි පැහැදිලිව තව ඉස්සරහට කියන්නම්. එතකම් මේ වීඩියෝ එක ඉවරනකම්ම බලන්න. අපි මේ කව් කරගන්න දේවල් හොඳ පිරිසිදුව ගන්න. මොකද කෑමක් අපි හදන නිසා පිරිසිදුකම වඩා වැදගත්. ඉතින් අපිට දෙල් ගෙඩියක් ඕන වෙනවා. ඒකට පැහිල්ලද ගැටයක්ද කියන එක විතර හිතන්න ඕනේ නැහැ. අපිට දෙල් ගෙඩියක් තමයි අවශ්‍ය වෙන්නේ. ඊට පස්සේ මේ විදිහට මේ දෙල් ගෙඩිය ඒ පොත්ත සුද්ධ කරගන්න ඕනේ. ඊට පස්සේ මෙන්න මේ වගේ ඒ සුද්ධ කරගත්ත දෙල් ගෙඩිය තීරු වලට කපා ගන්න ඕනේ. ඒ වගේම අර මැද කැල්ලත් අයින් කරන්න ඕනේ. ඊට පස්සේ අඟලක වගේ ප්‍රමාණයට මේක ඒ කෑලි වලට කපා ගන්න. ඊට පස්සේ මේ වගේ භාජනයකට ගන්න. ඉතින් Tamanට ගෙදර තියෙන භාජනයක් මේකට තෝරගන්න. ඉතින් මේක අපි හදලා තියෙන්නේ කොහොමද සාමාන්‍ය අපි ගෙදරදී මේක හදා ගන්න විදිහට තමයි මේ කෑම එක අපි හදලා තියෙන්නේ. ඉතින් මේකට වතුර ටිකකුත් එක් කරගන්න. ඊට පස්සේ දැන් අපි මේක ලිප හදාගෙන තියෙන්නේ. ඉතින් මේක දෙල් ටික තඹ ගන්න තමයි හදන්නේ. ඉතින් මේකට අපිට ඕන ලුණු, ගම්බිරිස්, කහ, අබ, අමු මිරිස්, සුදු ලුණු, පාන් පිටි, වේලපු මිරිස්, කරපිංචා, රට ලුණු. ඉතින් මේ ද්‍රව්‍ය ටික තමයි අපිට මේකට අවශ්‍ය වෙන්නේ. ඉතින් මේක අපි කහ ටිකක් අපි එකතු කරනවා. ඒ වගේම ලුණු ටිකකුත් දාලා තමයි මේ දෙල් ටික අපි තඹ ගන්න. මේ දෙල් ටික වහලා තඹ ගන්න. එනම් පදමට තැඹීගෙන එන්නේ දෙල් ටික. ඉතින් දැන් තැඹිලා ඇති. අපි මේ ටික බා ගන්නවා. ඊට පස්සේ අපිට වන් ගෙඩියක් ඕන කරා. මේක නිකන් අපිට මේක තලා ගන්න තියෙන හන්දා. ඉතින් Tamanට තියෙනවා නම් වන් ගෙඩියක් ගන්න. එහෙම නැත්නම් සුසු විදියට ඒක යමක් තෝරගන්න. ඉතින් මේකට අපිට ඕන නම් පොඩක් රට ලුණු ගෙඩියක්, අමු මිරිස්, එතකොට වේලිච්ච මිරිස්, එතකොට කරපිංච ටිකක්, සුදු ලුණු ගෙඩියක් විතර දාලා මේක හොඳට කොටා ගන්න ඕන වන් ගෙඩිය. ඉතින් Tamanට තියෙන භාජනයක් ගෙදර ඒකට පාවිච්චි කරන්න. ඊට පස්සේ ඒක කොටා ගත්තන් පස්සේ අර අපි තඹපු දෙල් ටික ඒකට දාලා ආයෙ ඔක්කොම එකට තියලා කොටාගෙන මිශ්‍රණය හදා ගන්නවා. ඊට පස්සේ මේකට කහ ටිකක් එකතු කරන්න ඕනේ. මිරිස් කුඩු පොඩ්ඩක් විතර එකතු කරන්න. අබ ටිකක් එකතු කරන්න. ඒ වගේම ලුණු ටිකක් දාන්න. ඊට පස්සේ අපේ ළඟ තියෙන පාන් පිටි හැඳි 5ක් විතර මේකට දාලා ආයි නැවත මේක කොටා ගන්න. මේක හොඳට කොටා ගන්න.
මතක තියාගන්න. එතකොට තමයි මේකේ රසය එන්නේ. ඊට පස්සේ දැන් අපේ පදමට ඇවිල්ලා තියෙන්නේ. අපි මේක එතනින් ඉවත් කරගන්නවා. ඉතින් වංගෙඩිය කොටා ගත්තාම නොවාගේ තමයි. ඉතින් මේ වගේ තෙල් භාජනයක් මුලින්ම ලිපියේ තියලා පොඩක් රත් වෙන්න තියාගන්න. ඊට පස්සේ මේ අපි හදාගත්තු මිශ්‍රණය ඒකේ හැඩයක් අවශ්‍යතාවයක් නැහැ. තමන්ගේ අතට අවු වෙන විදිහට මේ තෙලේ බෙදගන්න තමයි අවශ්‍ය වෙන්නේ. ඉතින් මේක ඇත්තටම යාළුවෝ අපි පොඩ එකතු වෙලා වලට බයිට් එකකට එහෙම ඇත්තටම කියාපු කෑමක් හරිම රසයි. මේක ඔයගොල්ලෝ හදලා බලන්න. මොකද ඔයගොල්ලන්ගේ ගෙදර ලේසියෙන් හදාගන්න පුළුවන් කෑමක් නිසා. ඉතින් දැන් පදමකට හරියාගෙන එන්නේ, බැදීගෙන එන්නේ. දැන් නම් අපේ පදමට ඇවිල්ලා තියෙනවා. ඉතින් අපි දැන් මේක බා ගන්නවා. ඉතින් මේක තමයි කියන්නේ දෙල් පකෝඩා එකක්. ඉතින් හරිම රසවත් කෑමක්. ඉතින් හදලා ඉවරුනාම මෙන්න මේ වගේ. ඔයගොල්ලෝ හදලා කාලා බලන්න. ඉතින් මගේ channel එක subscribe කරන්න. ඒ වගේම කමෙන්ට් එකක් දාන්න, like එකක් දාන්න. අපේ අඩුපාඩුවක් තියෙනවා එක පෙන්නන්න. ඉතින් තවත් හොඳ වීඩියෝ එකක් අරගෙන එන්න ඔයගොල්ලන්ට ජය වේවා.